අයිබන් යාළුවනේ සියලු දෙනාට සුබ දවසක් වේවා. ස්මාර්ට් ඇග්‍රි YouTube channel එකට ඔබ සියලු දෙනා අදත් ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. මයිහංගෙන් අපි මේ ආරම්භ කරපු grow bag නැතුව බිම මීඩියා එක අතුරලා ආරම්භ කරපු සලාද පිපිඤ්ඤ වගාවට දැන් දින 33ක් වෙලා තියෙනවා. හරිතාගාරයක් තුළ වගා කරලා කෙටි කාලීනව අසන්නක් ගන්න පුළුවන් වගාව තමයි සලාද පිපිඤ්ඤ වගාව. දැන් ලංකාවේ ගොඩක් තැන්වල හදනවා. මේ වගාවට දැන් දින 33යි. අද ඔන්න අපි පළවෙනි ගෙඩිමුරේ කඩනවා. මේ බීජ ගෙනන ආයතන කියන්නේ දින 45න් තමයි පළමු අස්සන්න ගන්න පුළුවන් කියලා. අහියංගනේ සෙල්සියස් අංශක 34 38 වගේ උෂ්ණත්වයක් මේ හරිතාගාර පද්ධතියේ තියෙනවා. පළමු අස්සන්න ගන්න දවස් 45ක් කියන්නේ මේ සලාද පිපිඤ්ඤ වගාවේ අද දවස් 33 මේ පළමු අස්සන්න ගන්න පටන් ගන්න තියෙනවා. ඒගොල්ලන් කියනවට වැඩිය දවස් 10කට කලින් අපි මේ වගාවේ පළමු අස්සන්න ගන්නවා. ඉතින් මාසයක් කියන්නේ ඉතා කෙටි කාලයක්. මාසෙකින් මේ හරිතාගාරය තුළ භෝගයක් හදලා අස්සන්න ගන්නවා කියන්නේ ඉතාම ලොකු දෙයක්. මේ හරිතාගාරය හදන්න ගොඩාක් වියදම යනවා. ගොඩක් අය බලන්න ඉතා ඉක්මනින් මේකේ වගාව කරලා මුදල් හොපයන්න හරියට දැනගෙන මේ වගාවට ඇවිල්ලා හරිම දේ, හරිම පොහොර, හරිම නඩත්තුව, හරිම විදියට කරොත් අපිට අනිවාර්යෙන්ම ඉතා ඉක්මනින් අස්සන්නක් ගන්න පුළුවන්. මේකේ හැදුණු පළවෙනි ගෙඩිමුරේ අපිට කඩන්න පුළුවන්. දින 33ක් කියන්නේ ඉතාමත්ම කෙටි කාලයක්. දින 33න් අස්සන්න ගන්නවා කියන්නේ ලොකු දෙයක්. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව බලන අය දන්නවා මේ වගාවට පොහොර දෙන්න ඕනි විදිය, නඩත්තු කරන්න ඕනි විදිය ඔක්කොම මම ඊට කලින් කියලා දීලා තියෙනවා. ඔයාලට මේ වීඩියෝ ටික බැලුවත් ඇති සලාද පිපිඤ්ඤ වගාව හරිතාගාරයේ සාර්ථකව කරන්න. සාමාන්‍යයෙන් වියදමක් යන වගාවක් මේ සලාද පිපිඤ්ඤ, පොහොර වියදමක් යනවා, නඩත්තු වියදමක් යනවා, ඒ වගේම බීජ වලට වියදමක් යනවා, ඒ වගේම දිලිර්නාශක දියර පොහොර වර්ග කුමිනාශක වලට වියදමක් යනවා. හැබැයි ඒ වියදම් කරාට අපිට හොඳ අස්සන්න ගන්න පුළුවන් නම් අපිට හොඳ ආර්ථික ලාභයක් මේ වගාව තුළ ගන්න පුළුවන්. දැන් ලංකාවේ සලාද පිපිඤ්ඤ මිල ටිකක් බහැලා තියෙන්නේ. මොකද ලංකාවේ ගොඩක් තැන්වල සලාද පිපිඤ්ඤ හදනවා. ඒ වගේම පෙබරවාරි මාස කියන්නේ සාමාන්‍යයෙන් වෙඩින් සීසන් එකක් නැති කාලේ. ඒ වගේම හොටෙල් වල තියෙන උත්සව ගොඩක් අඩුයි මේ කාලේ. ඒ හින්දා සලාද පිපිඤ්ඤ මිල බහැලා තියෙන්නේ. නමුත් මිල බැස්සට අතාරින්න එපා. වගාව හරියට වගා පෑන් එකක් එක්ක පියවර කීපයෙන් මේ වගාව ගෙනියන්න. ලංකාවේ ගොඩාක් තරුණ ජවය මේ වගාවට මේ හරිතාගාර වගාවට ඇවිල්ලා තියෙන්නේ. ලංකාවේ වටා ඉන්න ගොඩාක් අය මට කතා කරනවා. ඒගොල්ලෝ මේ හරිතාගාර වගාවක් ආරම්භ කරලා තියෙනවා. ඇතැම් අය පටන් ගන්න අදහසක් තියෙනවා. මේ තරුණ ජවය දැන් මේ ලංකාවේ ඉන්න ගොඩක් අය රැකියාව කරන අය ඉන්නවා. ඒ වගේම විදේශගතව රැකියා කරන අය ඉන්නවා. ඒ ඔක්කොම තමන් උපයාගත් මුදල යම්කිසි දෙයකට යොදවන්න ඒගොල්ලන්ගේ අදහසක් තියෙනවා. ඉතින් ගොඩක් අය මේ හරිතාගාර වගාවට එනවා. ඒ හින්දා ලංකාවේ මේ හරිතාගාර ලංකාව පුරා ගොඩක් තැන්වල දැන් ඉදිරියලා තියෙනවා. හරිතාගාර ඉදිරියනවා කියන්නේ මේ වගේ එන අස්සන්න වැඩි වෙනවා රට තුලට. එතකොට ඉල්ලුමට වැඩි සැපයීමක් තිබ්බොත් මිල පහත වැටීමක් වෙනවා. ලංකාවේ මේ එළවලු වගාව අස්සන්න විකුණ ගන්න, ඒ වගේම වෙන රටකට යවන්න විධිමත් ක්‍රමවේදයක් තාමත් හරියටම හැදිලා නැහැ. සීමිත පිරිසක් පුද්ගලිකව හදාගත්ත ඒ වගේම තමයි තාමත් මේ රටේ තුල මේ වගාව අස්සන්න වෙළඳපොළට යවන්නේ. මේ ලංකාවේ දැන් අලුත් තරුණයෝ මේ වගාවට ඇවිල්ලා තියෙනවා. ගොඩක් අය ඉන්නවා. ඒ වගේම විදේශගතවලා ඉන්න කට්ටිය ගොඩක් අය මෙහි ආයෝජනය කරනවා. ඒගොල්ලන් උපයන මුදල් වලින් මෙහි මොන හරි දෙයක් කරන්න. ඕන දෙයක් ඕන තැනක හදන්න පුළුවන්. ඒ පරිසරය ලංකාව තුළ තියෙනවා. විශේෂයෙන් මතක් කරනවා අපේ රජයට වැඩ පිළිවෙලක් හදලා දෙන්න. ලංකාවේ පාරිභෝගිකයාට සානදාය මිලට ඒගොල්ලන්ගේ පරිභෝජනය සඳහා ලබා දීලා අතිරික්තයක් තියෙනවා නම් ඒක අපනයනයේ මට්ටම දක්වා ගෙනියන්න පාරක් හදලා දෙන්න. ඊකාර්මික රටක් ශ්‍රී ලංකාව කියන්නේ ලංකාවේ තුල ඕන දෙයක් හදන්න පුළුවන්. ඒ හදන දේ අපි වෙන රටකට යවමු. අපේ ඉන්න අලුත් තරුණ ජවය මේ තරුණ පිරිස මේවට එයි. ඇවිල්ලා මේ රට තුල තා හොඳ සංවර්ධනයක් කරන්න පුළුවන් පාරක් හදලා දෙයි. අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව හොඳ සංවර්ධිත රටක් කරා ගෙන යන්න පුළුවන් මේ කෘෂිකර්මාන්තය. මොකද මේ කෘෂිකර්මික රටක් හින්දා මේක ඕන දෙයක් හැදෙනවා. වගාවට සුදුසු පරිසරයක් අවුරුද්ද පුරාම ලංකාව තුල තියෙනවා. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව විදිහට මම මතක් කරනවා. අපිට ඒ අවශ්‍යතාවය හදලා දෙන්න. අපිට පුළුවන් මේ වැඩේ කරන්න. මොකද ඕන තරම් මානව සම්පත් අපි ගාව තියෙනවා. මේ මානව සම්පතෙන් උපරිම ප්‍රයෝජන අරන් මේ රට සංවර්ධනය කරන්න දායකත්වයක් දක්වනවා අපේ ගොඩක් අය. ඒ දායකත්වයට පාරක් හදලා දෙන්න කියලා ගෞරවයෙන් ආරාධනා කරනවා. අපේ රජයට අපිට මේ වැඩ පිළිවෙලක් හදලා දෙන්න කියලා. මේ වගාවේ අපි හොඳ පොහොර ප්‍රමාණයක් දැම්ම. මේ වගාව මේ දක්වා වර්ධනය කරන්න දාන්න ඕනේ පොහොර වර්ග, නරත්තු කරන්න ඕනේ විදිය, ගහන්න ඕනේ දිලිරනාශක සම්බන්ධව, කුමිනාශක සම්බන්ධව හැමදේම මම මීට කලින් කතා කරලා තියෙනවා. දැන් දවස් 33 මේ වගාවට
දැන් මේ අපේ පළවෙනි ගෙඩි මුරේ කඩන්න පුළුවන්. ඇතැම් වැල් වල ගෙඩි 4-5ක් කඩා ගන්න පුළුවන්. ඇතැම් වැල් වල ගෙඩි 2-3 කඩා ගන්න පුළුවන්. ඔයාලටත් මේ වගේ වගාවක් හරිතාගාරේ කරගන්න අවශ්‍යයි නම් අපි ආ සම්බන්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාන්න. සාර්ථක වගාවකට අවශ්‍ය වගාව උපදෙස් මගෙන් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ අංකයට WhatsApp මැසේජ් එකක් දාන්න. ඔයාලට පුළුවන් ඒ අවශ්‍ය විස්තර ටික ගන්න. එහෙනම් බලමු අපි මේ වගාවේ දැන් හොඳට වර්ධනය වෙලා තියෙනවා. ඔයාලට පේනවා පැහැදිලිව. එක සමානව මේ ශාකේ වර්ධනය වෙලා තියෙනවා. දැන් අඩි 7ක් වගේ මේ වැල වර්ධනය වෙලා තියෙනවා. පුරුක් අතර හොඳ පරතරයක් තියාගෙන අඟල් 4ක් වගේ පුරුක් අතර පරතරයක් තියාගෙන මේ හැම පුරුකෙන්ම හොඳට ගෙඩි අල්ලලා තිනවා. තනි ගෙඩියක් නෙවෙයි අල්ලලා තියෙන්නේ. මේ බලන්න ඔයාලට පැහැදිලිව පේනවා. මේ රැහෙන් අල්ලලා තින්නේ. ගොඩක් සලාද පිපිඤ්ඤ බීජවල මේ එක පුරුකට එන්නේ එක ගෙඩියයි. දැන් මේ බලන්න මේ හැම අඟල් 4න් 4 වර්ධනය වෙච්ච පුරුකකම මේ වගේ රැහෙන් ගෙඩි අල්ලලා තිනවා. මේකේ අපිට සම්පූර්ණ ගෙඩි ඔක්කොම ගන්න වෙන්නේ නැහැ. නැත්නම් මේවා ෆුස්සේ නමුත් අපිට අවශ්‍ය පළදාව මේ වගාවෙන් ගන්න පුළුවන්. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව කරා මේ වගාව නඩත්තු කරන්නේ කොහොමද කියලා ගොඩාක් දේවල් කතා කරලා තිනවා. අපි ආ සම්බන්ධ වෙලා මෙවැනි වගාවක් කොහොමද හරිතාගාරයේ සාර්ථක කරන්නේ කියලා ඔයාලට ඉගෙන ගන්න දැනගන්න පුළුවන්. අපි ආ සම්බන්ධ වෙලා හිටියේ. දවස් 33ක් කියන්නේ ඉතාලම කෙටි කාලයක්. ගොඩක් අය දවස් 45යිනේ. ඔන්න දැන් පෙන්නලා තියෙන ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව දවස් 45ක් නෙවෙයි දවස් 33යි. දවස් 33 මේ පළවෙනි අස්සන්න ගන්නේ. දැන් බලන්න මේ ශාකයේ දැන් ගෙඩි අපිට පළවෙනි ගෙඩි මුරේ විදිහට ගෙඩි 3ක් කඩා ගන්න පුළුවන්. මේ වර්ග අඩි 5000ක හරිතාගාරය මෙතන පැල 1200ක් වගේ හදලා තියෙනවා. බලමු මේ වගාවේ තත්ත්වය. දැන් මේ පළදාව නෙලන්න පුළුවන්. දැන් අපි කපන්න ඕන ගෙඩි ටික අපිට පළවෙනි ගෙඩි මුරේ විදිහට මේ ගාන ගෙඩිය අපිට කඩා ගන්න පුළුවන්. හොඳ බරක් තියෙන කිව්කම්බ ගෙඩියක්. ගෑම් 180 200ක් වගේ මේ ගෙඩියක තියෙනවා බර. අපි පළමු අස්සන්නේ නෙලමු. නෙලලා අපි කතා කරමු කොහොමද මේ වගාවට දැන්ට දෙන්න පොහොර වර්ග මොනවද? ඒ වගේම කොහොමද නඩත්තු කරන්න කියලා කතා කරමු. ඉදිරියේදී අපිත් එක්ක දිගටම රැඳී ඉන්න.
සලාද පිපින වගාවක හොඳ අත්සන්නක් ගන්න නම් අපි මේකට හොඳ පොහොර ප්‍රමාණයක් දාන්න ඕනේ. ඕනෑම ශාකයක අවදි තියෙනවා. ඒ අවදියට ගැළපෙන ඌනතා බලබලා අවශ්‍ය ශාක පෝෂක ටික පොහොර ටික දෙන්න ඕනේ. එතකොට තමයි අපිට හොඳ අත්සන්නක් ගන්න පුළුවන් ඉන්නේ. මේ වගාවට දින 33යි. අද අපි මේකේ පළමු අත්සන්න ගන්නවා. සාමාන්‍යයෙන් අපි નિયમિત දිනට වඩා දවස් 10ක් විතර කලින් අත්සන්න ගන්නවා කියන්නේ අපි දෙන පොහොර එක හොඳට මේකට වැඩ කරලා තියෙනවා. මේ පොහොර එක හොඳට වැඩ කරන්න නම් මේ වගාවේ භාවිතා කරන මාධ්‍ය EC වගේ pH වගේ ඔයා බලලා අවශ්‍ය පොහොර ටික හරියට දුන්නොත් ඔයාට අනිවාර්යයෙන්ම හොඳ වගාවකට යන්න පුළුවන්. අද පළමු අත්සන්න ගන්නවා. ඒ අත්සන්න අරන් අපි ආයෙ නැවත හොඳ පොහොර ප්‍රමාණයක් දෙනවා. විශේෂයෙන් ඇල්බර්ට් පොහොර එක 20 NPK බැලන්ස් පොහොර, කැල්සියම් එක, ඒ වගේම K පොහොර අපි මේ වගාවට ලබා දෙනවා මූලිකව. පහුගිය දවස්වල නම් ගොඩක් දුරට අපි ස්ප්‍රේ කරන එක තමයි කරේ. මොකද EC එක පොඩ්ඩක් මේකේ වැඩි වෙලා තිබ්බා. EC එක පාලනය කරගන්න අපි පොහොර දාන එක පොඩ්ඩක් නවත්තලා ස්ප්‍රේ කරා. දැන් හොඳට මේ වගාවට හරියන විදියට EC එක බැලන්ස් වෙලා තිනවා. එහෙනම් අපි නැවතත් හොඳ පොහොර ප්‍රමාණයක් දෙනවා. විශේෂයෙන් ඇල්බර්ට් එක ගැන කතා කරද්දී ඇල්බර්ට් එකෙන් සතියට ග්‍රෑම් 3ක් වගේ මේ වගාවට ලබා දෙන 1.5 ගන්න දෙපාරක්. ඒ වගේම K පොහොරක් අනිවාර්යෙන් ලබා දෙනවා. K පොහොරත් ලබා දෙන්නේ ග්‍රෑම් 3ක් 1.5 ගන්න දෙපාරකට. කැල්සියම් පොහොරක් අපි දෙනවා. කැල්සියම් පොහොර දෙන්නේ ග්‍රෑම් 1 ගානේ දෙපාරකට 20 NPK බැලන්ස් පොහොරත් ග්‍රෑම් 1ක් වගේ සතියට වැටෙනවා. මේ පොහොර ටික මේ සතියට වැටෙනවා. ඒ වගේම තමයි මේ පොහොර වර්ග අපි ස්ප්‍රේ කළත් ගහනවා. නැතම් දවස්වල වතුර ගතිය වැඩි නම් මේ මාධ්‍යයේ තෙත ගතිය වැඩි නම් එදාට පොහොර දිය කළ මුලට දාන්න නැතුව එදාට අපි ස්ප්‍රේ කරනවා. ඒ ස්ප්‍රේ කරද්දී ග්‍රෑම් 20ක් ජලය ලීටර් 20කට වගේ දාලා තමයි වැඩි කරන්නේ. මුදින් නිරීක්ෂණ සහිත වගාව කරගෙන යනවා නම් ඔයාට අනිවාර්යෙන් හොඳ අත්සන්නකට යන්න පුළුවන්. ඔයාලා මේ වගාව කරගෙන යද්දී මේ ශාකයේ හැමදාම බලන්න, ඇවිදිනකොට ඔයාට පුළුවන් මේ වගේ රිකිල දෙනවා නම් කපලා දාන්න. ඒ වගේම නඩත්තු කරන් තියෙනවා නම් ඒ කප්පාදු කරන් තියෙනවා නම් ඒව කපන්න පුළුවන්. ඔයාට මේ කොළවල මොන හරි රෝගයක් තියෙනවා නම් දැනගන්න පුළුවන්. ඒ වගේම උන්නතාවයක් තියෙනවා නම් දැනගන්න පුළුවන්. ඒ හැමදේම ඔයාට දැනගන්න පුළුවන් වෙන්නේ මේ වගාව හැම වෙලේම නිරීක්ෂණය කරන්න. දැන් ඉතින් මේ බලන්න මේ ශාකවල හොඳට මල් පිපිලා තියෙනවා. එක පුරුකක ගෙඩි 3-4 අනිවාර්යෙන් අල්ලලා තියෙනවා. අඟල් 4ක් විතර වගේ තමයි මේ පුරුකක් අතර පරතරේ තියෙන්නේ. ඒ පුරුකෙන් පුරුක හැම එකේම බලන්න මල් අල්ලලා තියෙනවා. ඒවා අල්ලලා තියෙන්නේ පොකුරු පිටින් රැහන් පිටින් අල්ලලා තියෙන්නේ. මේ හැම ශාකයකම එහෙමයි. මේ බලන්න මේකෙත් එහෙමයි. හොඳට අල්ලලා තියෙනවා. අපි හොඳ නිරීක්ෂකයෙක් වුණොත් අපිට මේ වගාව ඇතුළේ දිනන්න පුළුවන්. දැන් ගොඩක් අය ලංකාවේ මේ හරිතාගාර ඉදි කරනවා. මේ හරිතාගාර වගාව යාට තරගයක් වේ ඉදිරියේදී. මොකද ගොඩක් අය මේ වගාව වලට ඇවිල්ලා තියෙන්නේ. ඔයාට ඉතා ඉක්මනින් මේ වෙළඳපොළ අල්ලගෙන හොඳ තරගයක් දෙන්න පුළුවන් විදිහට ඔය හැදෙන්න ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හරහා මෙවැනි වගාවන් කොහොමද කරන්න කියලා මම ඔයාලට කතා කරලා දෙනවා. පොහොර දෙන්න කොහොමද, විටමින් D පොහොර ගහන්න ඕන කොහොමද, මොනවාද ගහන්න ඕන වර්ග ගෑම් ගන්න ඔක්කොම කියලා තියෙන්නේ. ඉතින් අපිව subscribe කරලා තියාගන්න. ඔයාලට හරියට විස්තර දැනගන්න පුළුවන්. ඒ දෙන සාත්වයෙන් තමයි මේ වගේ අපිට යන්න පුළුවන්. දැන් හොඳට මේ වගේ හැම වෙලකම හොඳට මල්ගෙඩි අල්ලලා දෙන්නේ. මේ වගේ තත්ත්වයට වගාවක් ඔයාලට ගන්න ආසයි නම්, ඔයාලට වගාව උපදෙස් අවශ්‍යයි නම් මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාලා තියන්න යාළුවනේ. ඔයාලට පුළුවන් අවශ්‍ය උපදෙස් ලබා ගන්න. මම ඔයාගේ හරිතාගාරයටම මේ වගේම ඇවිල්ලා මේ විදියටම මේ වගාව කරන්න විදිය ඔයාට ප්‍රායෝගිකව කියලා දෙනවා. ඉතින් ඒක ඔයාට ගොඩාක් වැදගත්. ඒ වගේම මේ වගාවට දැන් පොහොර දුන්නා වගේම දිලිර්නාශක, කුමිනාශක, දියර පොහොර වර්ග සතියට බලලා ස්ප්‍රේ කරනවා. ඉතින් මේ වගේ ශාක පෝෂක ප්‍රමාණය කියන්නේ පවතින ආණ්ඩුවටත් කියනවා, අපි රජයටත් කියනවා අපිට මේ වගේ වගාවන් සාර්ථක කරගෙන අපිට අත දෙන්න. ඒ වගේම විදේශීය වෙළඳපොළක් හදලා දෙන්න. ලංකාවේ පරිභෝජනය සඳහා ඕන තරම් නිෂ්පාදන හදන්න පුළුවන් පිරිස් ලංකාවේ ඉන්නවා. ඒ වගේ අතිරික්ත අපි අපනයන මට්ටම දක්වා යවන්න පාර හදලා දෙන්න කියලා ආරාධනා කරනවා.